හරි අපි අද කරන්න හදන්නේ ඩෙල් ගලවලා තියෙන ඩෙල් එක කොහොමද හරියටම දාගන්නේ කියලා ඔයාලට ටයිමින් එක බලාගෙන ෆයර් නෝඩ් එකට හරියට ප්ලග් වයර් ටික මාරු වෙන්න තියෙන ගාලා ස්ටාර්ට් කරගන්නේ කොහොමද කියලා තමයි කියලා දෙන්න හදන්නේ. ගොඩක් දුරට අපිට එහෙම සිද්ධ වෙනවා. සමහරවිට ගලවලා දාපුවා කහුව වෙන්න පුළුවන්. එහෙම නැත්නම් අපි ගලවුවාට පස්සේ මේක අපිට මතක තියාගන්න බැරුව හරි මාක් කරගන්න බැරුව අපිට එහෙම ප්‍රශ්න වෙන්න පුළුවන්. මම දැන් මේකේ මුලින්ම මම ඩෙල් එක ගලවන්නම්කෝ. ගලවලා බලමු කොහොමද අපි හරියට කරගන්නේ කියලා වැඩ. මම මුලින්ම මේක ගලව ගන්න ඕනේ. මේක ලැබි කොයිල වයර පනවලා දාමු. පොඩ්ඩක් වහිනවද සද්ද වැඩි කමන්න අපි කොහොම හරි මේක කරගමු වැඩි මම ඩෙල් එක ගලව ගත්තා මෙතන වැයරයක් තියෙන මේක පන්නලා දාගන්න ඩෙල් එක ගලව ගත්තා මම තමයි මේක කරගන්නේ දැන් අපිට දැන් මේක දාගන්න දැන් මේක ටයිමින් එක සම්පූර්ණ නැස්සලා තියෙන්නේ මේක හරියට ටයිමින් එක කරගෙන දානවා නැත්නම් මේක ස්ටාර්ට් වෙන්නේ නැහැ මේක වැරදුනොත් ඒක ගොඩක් දන්නවා ගොඩක් ඔයාලා දන්නවා ඒක මේ අපි ඒක දැන් තමයි තියාගමු හරි අපි දැන් මුලින්ම කරගන්නවා මේ වැඩේ අපිට මේකේ ප්ලග් එක ගලව ගන්න ඕන පළවෙනි සිලින්ඩර් එකේ ප්ලග් එක ගලව ගන්න ඕන මේ පළවෙනි පැත්තේ ගලව ගමු. ඊළඟ පැත්තේ ගලව ගත්තා. දැන් මේක ගන්න ඕන පළවෙනි පිස්ටනේ උඩට ගන්න ඕන. කොහොමද ගන්නෙ? ගන්න නම් අපි බලා ගන්න ඕනේ. මේකට මේ ප්ලග් එක අපි දානවා ඔයාගේ මම නම් මේ දැන් තමයි ස්කූප් එකේ දීලා මම මෙහෙම දා ගන්නවා. මේක දැම්මට පස්සේ දාලා පෑන් නට් එකෙන් ඇතුළට මම කෑල්ලක් දාගන්න. මෙතන තියෙන 17 උලිය පෑන් උලිය නට් එකට යන්නේට ඉස්සන කියලා දාගෙන කරකව ගන්න ඕන මේක හරියට පිස්ටන් එක උඩට ගන්න. ඉතින් හිමිට කරකවගම මේ මෙහෙම දකුණු පැත්තට කරකව ගන්න. එන්ජින් ඉස්සරහ පැත්තෙන් බැලුවාම දකුණු පැත්තට. එන්ජින් එක කරගෙන පැත්ත. මම දැන් ඔයාලා දැනනවා ඉතින් මේකේ සිලින්ඩර් එක පිස්ටන් එක උඩට එනවා පළවෙනි එක ටික ටික. මෙහෙම මේක මෙහෙම ගහලා කරගන්න සමානට මේක මේ ස්කූප් එක හරසලා හිර වෙන්න ඉඩ දෙන නිසා මේක පිස්ටන් එක එනකොට අතින් හිමීට ටික ටික උඩට ගන්න ඕනවා. මෙහෙම ආව උඩටම ආවලා මම දැන් උඩටම ඇවිල්ලි ඉවරයි. දැන් ඔන්න අපිට උඩට මේක බලා ගන්න පුළුවන් ආපහු මෙහාට කරගද්දී ආපහු පල්ලෙහාට යනවා අතර දැනෙනවා. පල්ලෙහාට යන අතර දැනෙනකොට අපි ආපහු උඩට ආපස්සට ගන්න ඕනේ. දැන් සමහරවල් බොක්ස් එකේ දාගන්න අමාරුයි මේ ෆෑන් පොලේ තියෙන නිසා මම මේ අතුරු දාලා මට අල්ලගමු ආපස්සට යනවා
හරි. දැන් ඔන්න මේක පිස්ටන් එක හරියට මුඩට ඇවිල්ලා තියෙනවා. ඒක අපිට තහවුරු කරගන්න පුළුවන් මේකෙන්. ඔයාලට පේන ඉතින් මෙතන තියෙනවා. මම පෙන්නන්න. මෙතන මේ තියෙන්නේ. මෙතන පුලිය දෙන ටයිමින් මාක් එක. ඔයාලට පේනවද දන්නේ නැහැ මෙතන. මේක අපි හරියටම ටයිමින් මාක් එක ගන්න ඕන. මෙන්න මෙහෙම කාබෝඩ් මේක කරකවන්න පේන දේ දැන් පොඩි ඉරි කැලි ටිකක් එක්ක තියෙනවා 10 පේනවා. ඒක තමයි මේ 10 තියෙන අර TC 10 මේ දෙක එක දාන්න ඕන මේ අපි ටයිම් ටෝච් එක දාලා I mean ඇඩ්වාන්ස් ස්ටාර්ට් කරනකොට තමයි ඔක අවශ්‍ය වෙන්නේ. අපි දැන් මේ වෙලාවේ හරියට ගන්න ඕන T එක. ඉතින් T එක උඩ දැන් පේනද ටයිමින් T කියලා ගහලා තියෙනවා. T කියලා ගහලා තියෙන කොට හරියට එන්න මෙතනට ගන්න. පේනවද දැන් මෙතන මේ තියෙන T එක ඉරි කැල්ල හරියට මෙන්න මේකේ මේ මෙතනට බැලන්ස් කරලා තියෙනවා. ඉතින් වාහන වල එන්ජින් වල ක්‍රෑන්ක් පුලි තියෙන මේකේ තියෙන ෆ්ලයි වීල් එකේ මේක F10A Suzuki Gipsy එන්ජින් එක. F10A එන්ජින් එක. මේකේ තියෙන ඔය විදිහට. හරි දැන් අපිට ප්‍රශ්නයක් තියෙනවා මෙතන අපි කොහොමද හරියටම දැනගන්නේ දැන් සිලින්ඩර් එක මේ ටයිමින් මාක් එක ආපුවම හරියට 4 වෙනි සිලින්ඩර් එකයි 4 වෙනි පිස්ටන් එකයි පළවෙනි පිස්ටන් එක දෙකම උඩ තියෙනවා. ඒතර ඒකෙන් එකක් තමයි ස්ටොක් එකේ තියෙන්නේ. සමහරවිට 4 වෙනි එක ස්ටොක් එකේ තිබ්බත් ඔය T අකුරට එනවා. පළවෙනි එක ස්ටොක් එකේ තිබ්බත් T අකුරට තමයි එන්නේ. දැන් අපිට ප්‍රශ්නයක් තියෙනවා මේකේ ටැපට් කවර් ගලවලා නැති නිසා අපිට හරියටම ස්ටොක් එකේ තියෙන මොන සිලින්ඩර් කියලා බලා ගන්න ඕන. ඒක කොහොමද බලා ගන්නේ? ඒකට මම සරල ක්‍රමයක් තියෙනවා. ඒක කියා දෙන්නම්. ඒකට කරන්න ඕන ආපහු අර අපි ආපස්සට සිලින්ඩර් එක තරව ගන්නවා. ආපස්සට නැත්නම් රවුමක් ආය කරලා ගන්න පුළුවන්. මේ සිලින්ඩර් එකේ ඇඟිල්ල තියලා රද කරගෙන ප්ලග් එක ගාව ප්ලග් හෝල් එකට අපි මෙහෙම කරගන්නවා. එහෙම කරගමුන්න මේක ස්ටොක් එකට ආපු සිලින්ඩර් නම් අනිවාර්යෙන් මේකෙන් උලම් පාර සූසු ගාලා එන්න ඕන. දැන් මේක එන්නේ නැහැ. දැන් ඔය 4 වෙනි සිලින්ඩර් තමයි ගිහින් තියෙන්නේ. එහෙම වුණාට පස්සේ අපි ආපහු ඊළඟ රවුමට නිකන් කරකවන්න ඕනේ මේක. එහෙම කරකවමු. නෝ සද්දේ හැදෙන්නේ සීස් කියලා සද්දය ආවා. දැන් මේ සද්දේ මේ සද්ද ඉවරනකොට සිලින්ඩර් උඩට ඇවිල්ලා ඉවරයි. ස්ටොක් එකට ඇවිල්ලා තියෙන පළවෙනි සිලින්ඩර් එක. අපි දැන් ආයෙත් බලමු අතන මාක් එක හරියට ඇවිල්ලාද කියලා. අනේ ආසන්නට ඇවිල්ලා තියෙනවා. දැන් අපි චුට්ටක් එක දැන් හදා ගන්න ඕන හරියටම දසවෙටම දැන් හරියටම T එකට ඇවිල්ලා තියෙනවා. දැන් තියෙන්නේ දැන් හරියටම T එකට ඇවිල්ලා තියෙනවා. ස්ටොක් එක පළවෙනි සිලින්ඩර් ඇවිල්ලා තියෙනවා. අපිට දැන් ගන්න තියෙන්නේ ඩල්ක් එක දැන් දාගන්න කොහොමද? අපි යන් ඒ පැත්ත. හරි දැන් අපිට තියෙන ඩල්ක් එක දාගන්න අපි ඩල්ක් එකේ දැන් මේක හයි වෙන විදිය බලා ගන්නවා. අපි මෙන්න මේකෙන් දැම්ම මෙන්න මේ මෙතන තවුවර මෙහෙම වැටෙන්නේ මෙතන මේක. අපි ඒතකොට දැන් මේකේ හරියටම පළවෙනි සිලින්ඩරයට ගන්න ඕන ඩෙල්ක එකේ රෝටර් එක. අපි මුලින්ම දාලා බලමු මේකේ කවර මෙහෙම දාලා බලනවා. මෙහෙම වැටුණාට පස්සේ අපිට බලා ගන්න පුළුවන් සමහරට මේ කප් එක ගහලා ඇති එක අංක එක ගහලා තියෙනවා. සමහර වෙලාවට ගහලා සමහර නැතිව තියෙන ගොඩක් දුරට ගහලා තියෙනවා. මම පෙන්නන්න ප්ලග් වල ගලවුවා. මේ තියෙන්නේ මෙතන අංක 1. හරි. අංක 1 මෙතන තමයි තියෙන්නේ. ඒකෝර අපිට මේකෙන් මාක් කරගන්න මේ පැත්තෙන් මේ සිලින්ඩර් එකේ තියෙන මෙතන අපි ඩෙල්ක් කවර ගලව ගන්න ඕනේ. මෙන්න මෙතන පොඩි මාක් එකක් දාගන්න. හරියට මෙතන තමයි පළවෙනි සිලින්ඩරේ තියෙනවා. ඊට පස්සේ අපි මේක අයින් කරගෙන මේක හරියට මේක මෙතනට මේ ඉරගාවටම දාන්න ඊට චුට්ටක් මෙහාට මේක හයි වෙන විදිහට මෙහෙම අරගෙන මෙහෙම දාලා දැන් මේක අනිත් පැත්තට යන්නේ ඒ වෙනස මෙන්න මෙහෙට අරගෙන
ඔයාලට පේන හැටි දැනගන්න. හරියටම තියෙයි. එහෙම දාගත්තාම ඔයාලට පේන හැටි මෙතන මේක තියෙනවා. මෙතන රෝටර් එක හරියටම මේක අපි ගහකට මාක් එක කෙලින් තියෙනවා. ඒ කෙලින් තියෙනකොට අරගේ එනේ හරියටම මැද තියෙන සෙන්ටර් එකේ මැද. ඒකට අපිට ඒක ඇඩ්වාන්ස් ස්ටාර්ට් කරගන්නොත් එහෙම දෙපැත්තට ගන්න ඉඩ තියෙනවා. නේ දැන් අන්න ওই ගානට ওই ගාන තියෙන කියන්නේ දාගමු. ඒක මැදට තියලා පොඩ්ඩක් අද කරගමු. පොඩ්ඩක් අද කරනවා අපිට මේක ඇඩ්වාන්ස් ස්ටාර්ට් කරගන්න ඕනේ. දැන් ස්ටාර්ට් කරලා බලමු. හරි දැන් ඒක හරි. දැන් ඊළඟට අපිට තියෙන්නේ ඩෙල්ක කවර් එක දාගන්න. කවර් එක දාන්න කලින් අපිට එක දෙයක් මේක බලා ගන්න ඕන. අපි බලන්න ඕන මේක එන්ජින් එක කරගෙන පැත්තට. හරියට එන්ජින් එක මේක එන්ජින් එක කරගෙන දකුණට කරගෙන්නේ එන්ජින් එක ඉස්සරහ පැත්තෙන් බලමු දකුණු පැත්තට. එන්ජින් එක එහෙම කරගනකොට මේකේ රෝටරි කරගෙන පැත්ත බලා ගන්න කොයි පැත්තද කියලා. ඔයාලට පේන්නේ දැන් එන්ජින් එක කරගෙනකොට රෝටරි මෙහෙම ඉස්සරහ පැත්තට කරගෙනවා. හරි ඒක මතක තියාගන්න. කරගෙන්නේ මේ පැත්තට. ඊට පස්සේ තමයි අපි කප් එක හයි කරගන්නේ. හරි. අපි කප් එක හයි කරගන්න. දැන් මට මතකද පළවෙනි සිලින්ඩරේ තමයි මේක. පළවෙනි සිලින්ඩරේට අපි ගත්තේ මෙන්න මේක මෙතන අංක 1 ගහලා තියෙනවා. මේකට මේ වයර් එක අපි ගහගමු. මේ වයර් එක හරියටම හොයාගෙන මාක් කරගන්න ඕනේ. මෙතන මෙන්න මේ වයර් එක. ඒක තමයි පළවෙනි සිලින්ඩරේට යන එක. අපි දැන් අර ප්ලග් එක හයි කරගෙන ඉමු අපි වයර් ටික ගහගන්න. හරි අපි ගලවපු පළවෙනි ප්ලග් එක හයි කරගමු. ප්ලග් එක හයි කරගෙන ඉවරයි. දැන් අපි බලමු මෙතන පළවෙනි සිලින්ඩරේ මෙන්න මේ වයර් එක එන්නේ මෙතන මේ කොයිල් එක. පළවෙනි සිලින්ඩරේ වයර් එක අපි හොයාගත්ත මෙන්න මේක පළවෙනි එක. පළවෙනි එක අපි මේ පළවෙනි සිලින්ඩරේ ගැහුවා. ඊට පස්සේ ඔයාලට මතක ඇති මේකේ බලාගත්ත රෝටරේ කැරගෙන පැත්ත අරගමඩ. ඒතකොට මෙතන පළවෙනි එක කැරගෙන මේ පැත්තට. කැරගෙන පැත්තට ඊළඟට එන්නේ මේක. මෙන්න මේකේ ෆයරින් ඕඩර් එක 1 3 4 දෙකනේ. එතකොට මේ පළවෙනි එකේ ඉඳන් මේකට එනකොට මේ ප්ලග් වයර ගන්න ඕන තුන්වෙනි එක. හොඳට බලා ගන්න. මේ වයර් එක දිගේ මෙන්න වෙල මේක මෙන්න මේක. මෙන්න මේ වයර. මේ වයර එක තමයි තුන්වෙනි වයර. ප්ලග් එක. තුන්වෙනි ප්ලග් එකේ වයර. තුන ඊට පස්සේ 1 ඊට පස්සේ 3 ඊළඟ එක 4. මේ වයර් එක දිගේ බලාගෙන ආවා. හරියටම වයර් එක අල්ලගත්තා. ඒ වයර් එක ගහනවා 4 වෙනි සිලින්ඩරේ. එක 3 4 අපි වයර් 3ක් ගහගත්තා. 1 3 4 ඊළඟට තියෙන අන්තිම වයර් එක 1 4 අන්තිම 2. එන්න මේක මේ දිගේ ආවා. ඒ වයර් එක අන්තිම වයර් එක දෙවෙනි එක. ගෙවුවට පස්සේ හරි. එතකොට දැන් ටයිමින් එකට අපි අරගෙන ඒක කොහොමද කරලා දැන් අපි බලමු ස්ටාර්ට් කරලා බලලා තමයි එන්ජින් එක හරියට ඇඩ්වාන්ස් ස්ටාර්ට් කරගන්නවා. එන්ජින් එක ස්මූත් එකට දුවන්න. ඇඩ්වාන්ස් කරගන්න හරියට තියාගන්න නම් ගොඩක් දුර ටයිමින් ටෝච් එකක් ඕන. දැන් මේ අවස්ථාවේ මගේ ආව ටයිමින් ටෝච් එකක් නැහැ. ඒ නිසා මම සාමාන්‍ය විදිහට මේක අපිට බලමු. අපේ දල වශයෙන් ගමු අරගෙන පස්සේ ටයිමින් ටෝච් එක දාලා ඉවරලා තමයි හරියටම ඇඩ්ජස්ට් කරගන්නේ. හරි බලමු දැන් ස්ටාර්ට් වෙනවද කියලා.
පොඩි අවුලකුල මෙතන වයර් එක ගහන්න අමතකුණා මෙතන මේ ඩෙල්කෝ එකේ වයර් එක. මේ වයර් එකේ මේ වයර් එක මම ගැලුවා ඉස්සලා ගැහුවේ නෑ. දැන් මෙතනට වයර් එක ගහ ගන්න ගැහුවා නැත්නම් ස්ටාර්ට් වෙන්නේ නෑ. හරි. දැන් බලමු ස්ටාර්ට් වෙනවද කියලා. ස්ටාර්ට් පොඩ්ඩක් හොරා දැක්කද මේකේ පොඩ්ඩක් ස්ටාර්ට්ලා දින්න වඩා ඇඩ්වාන්ස් වෙන්න ඕනේ මේක. අපි මෙතන බුරුල් කරලා අපි හදා ගන්නවා දැන් ඉන්නේ ගාන. මේක මෙන්න මෙහි පිටිපස්සට ඩෙල්කේ කැගෙන පැත්තටම අනිත් පැත්තට යවලා තමයි ඇඩ්වාන්ස් වෙන්නේ. පිටිපස්සට. ඒ කියන්නේ මේ ඇත්තට. අපි මෙහෙටම දාලා බලමු ස්ටාර්ට් කරගෙන පස්සේ ස්ටාර්ට් වුණාට පස්සේ මේ එහාට මෙහාට කරලා හදාගමු. hari ini di-start dulu. බලමු තා පොඩ්ඩක් එහෙම මෙහෙට කරලා. ඒ ගාන හොඳයි දැනට අපි ඒ ගානට තියාගමු. එහෙනම් මේ වගේ වීඩියෝ තව බලන්න ඕන නම් අපේ channel එක subscribe කරලා like කරලා share කරලා හැමෝටම share කරලා ඒක සම්බන්ධලා ඉන්න. ඉස්සරහට මේ වගේ හොඳ වීඩියෝ අරගෙන එන්නම් ඔයාලට. එහෙනම් ගිහින් එන්න.